සුබ දවසක් යාළුවෝ හැමෝටම. අද අපි කියලා දෙන්නේ ඉක්මනින්ම රසට හදාගන්න පුළුවන් කංකුන් ඩෙවල් එකක්. කංකුන් ටිකක් මේ විදිහට හොදලා සුද්ධ කරලා ගන්න. බිත්තරයක්, අමු මිරිස් කරල් දෙකක්, තක්කලි ගෙඩියක්, ලූණු ගෙඩියක් තමයි අපිට මේ ඩෙවල් එක හදන්න අවශ්‍ය වන්නේ. ලූණු ගෙඩිය අපි දැන් මේ විදිහට පෙති කපා ගමු. තක්කලි ගෙඩියත් කපා ගන්න මේ විදිහට. අමු මිරිසුත් මේ විදිහට පෙති කපා ගන්න. අපි දැන් මේ කංකුන් ටික කපා ගමු. ගොඩාක් පුංචි කරන්නේ නැතුව ටිකක් ලොකුවට මේ විදිහට කංකුන් ටික කපා ගමු. පෑන් එකක් රත් වෙන්න තියලා පොල් තෙල් ටිකක් දාගන්න. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ ලූණු පෙති ටික දාගන්න. ලූණු ටික වෙලාවක් ටෙම්පරාදු කරගත්තට පස්සේ අමු මිරිස් ටිකත් එකතු කරගන්න. දැන් අපි කෑලි මිරිස් එකතු කරගමු. කෑලි මිරිස් තේ හැඳි 4ක් විතර සැර අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න. ලුණු තේ හැන්දක් පමණ එකතු කරගන්න. දැන් හොඳින් කලවම් කරගන්න. දැන් අපි මේ ටෙම්පරාදුවට කංකුන් ටික එකතු කරගමු. මේ වෙලාවේ ගින්දර ගොඩක් අඩුවෙන් තියාගන්න. කංකුන් ටික දාගෙන හොඳින් කලවම් කරගන්න. දැන් මේ කංකුන් ටික විනාඩියක් විතර පියනකින් හොඳින් වහලා තියන්න. ගින්දර ගොඩාක් අඩුවෙන් තියාගන්න මතක තියාගන්න. දැන් අපි මේ කංකුම් මිශ්‍රණයට බිත්තරේ එකතු කරමු. ගම් මිරිස් ටිකකුත් එකතු කරගන්න. බිත්තරේ ටිකක් බැදුනහම කංකුන් එක හොඳින් මේ විදියට කලවම් කරගන්න. මම සීනි තේ හැන්දක් විතර එකතු කරගන්නවා.
අන්තිමට කපාගත්ත තක්කලි ටික එකතු කරගන්න. ලිප ඕෆ් කරලා මිශ්‍රණය හොඳින් කලවම් කරගන්න. මේ කංකුන් ඩෙවල් එක ඇත්තටම ගොඩාක් රසයි. ඔයාලත් හදලා බලලා අපිට කමෙන්ට් එකක් එවන්න. හැමෝටම සුබ දවසක්. මෙවැනි වීඩියෝ තවත් නැරඹීමට අපේ ස්මාර්ට් ලයිෆ් YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.